Hi guys! Welcome back to our YouTube channel! අපි අද යන්නේ කොහෙද කියලා ඔයාලා දන්නවද? අද අපේ අයියන්දිය මාව බලන්න ගම්පල පුරවරයටම ඇවිල්ලායි තියෙන්නේ. ඉතින් ගම්පල ඉඳලා අපිට යන්න ලේසිම තැන අම්බුලුවාවනේ. අපි දෙනා ඩිසයිඩ් කරා අම්බුලුවාව යන්න. දැන් අපි යන ගමන් අද ටිකක් මිස්ටි ඩේ එකක්. අපි යන ගමන් අපිට ලස්සන ප්ලේස් එකක් හම්බුණා. එතන පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකකුයි ෆොටෝස් ටිකකුයි ගන්නත් අපි අමතක කරේ නෑ. අපි කොහේ ගියත් කරන විකාර වැඩ ටිකත් එතන ඉඳන් කරලාම ආවා. මං කිව්වනේ අද මිස්ටි ඩේ එකක් කියලා. ඒ නිසා වැඩි වටපිටාව නම් පේන්නේ නැහැ. ඊට පස්සේ අපි ආයෙත් පල්ලෙහාට බැස්සා. මේ වගේ වීඩියෝස් බලන්න ඔයාලත් කැමති නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. Bye bye.